දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද තියෙන පුංචි බැංකොක් වල පැකේජ් එකක්. ඉස්සෙල්ලාම ඉන්න මෙන්න මෙයා. බලන්නකෝ. සමර් ලව් එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා මේක බ්ලැක් නයිට් එකක්. බ්ලැක් නයිට් එකක්. ඊට පස්සේ තියෙනවා ලස්සනම ලස්සන මෙයා එඩිසන්. ඒක මෙහෙම තියෙන්නේ. ඔක්කොම හොඳටම සීසන් වෙලා තියෙන හොඳම ප්ලාන්ට් මේ බලන්නකෝ. එඩිසන් එක තියෙනවා. ඊට පස්සේ එතන තියෙනවා ගොඩාක් දුර්ලභයි මෙයා දෙන්න බේබි පර්පල්. බලන්නකෝ. මේ ගස් අතර චුට්ටක් විතර පොඩි වැඩ තියෙන මෙයා. මලකුත් තියෙනවා බේබි පර්පල්. බේබි පර්පල් එකයි බ්ලැක් නයිට් එක මලක් එක්ක යයි එඩිසන් එක්කනයි සමර් ලව් එකයි මේ හතරම රුපියල් 3800යි. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න. ඊට අමතරව තියෙනවා මෙන්න මේ ෆ්ලෑෂ් එක. බලන්න මේ පළවෙනි මල, ඊට පස්සේ මේ දෙවෙනි එක. ඒක අඩියකට වැඩි උසයි ඒ ගහ. මේ කට් කරලම හදාගන්න පුළුවන් එක්කෙනෙක්. මේ බලන්නකෝ. මෙයාව දෙනවා රුපියල් 2500කට. මේ ෆ්ලෑෂ් එක. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ ෆ්ලෑෂ් එක. මේ පළවෙනි මල චුට්ටක් සතෙක් කාලා. දෙවෙනි කැකුල තියෙනවා මේ. මේ බලන්න රෝස පාටින් ෆ්ලෑෂ් එන්නේ. මේ බලන්න ඒක ගහ. මෙයා අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන් රුපියල් 2000කට. තියෙන්නේ. මේ ෆ්ලෑෂ් එක රුපියල් 2000යි. ඊට පස්සේ මේ ෆ්ලෑෂ් එක නම් 2500යි. මේ ටික මේ හතර දෙනා රුපියල් 3800යි. මේ බේබි පර්පල් එක චුට්ටක් විතර පොඩි වෙලා තියෙන ගහ. එඩිසන් එක කොහොමත් ලොකු වෙන මලක්. ඊට පස්සේ බ්ලැක් නයිට් එකයි සමර් ලව් එකත් ගොඩක් ලොකු වෙන පරණ වර්ගයක්. මේක එකක් හරි ඕන නම් පැකේජ් එක හෝ මේක එකක් හරි ඕන නම් මට WhatsApp message එකක් දාන්න. එහෙම නැත්නම් කෝල් එකක් දෙන්න. ගිය සතියේ හැමෝගෙම අද කුරියර් කරා. හැමෝම ෆෝන් එක ඔන් එකේ පොඩ්ඩක් තියාගන්න ඒක නිසා. සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම.